ඇත්තම අද දවසේදී අපි පැමිණියා ජාතික තරුණ සේවා සභාවේ මධ්‍යම පළාත් කාර්යාලයට පැමිණියා. ජාතික තරුණ සේවා සභාවේ මධ්‍යම පළාතේ අධ්‍යක්ෂකවරයා අද හමු වුණා. හමු වෙලා අපි විමසීමක් කළා. ජාතික තරුණ සේවා සභාව විදිහට මේ තරුණයන් බලගැන්වීම සංවර්ධනය කිරීම, මේ තරුණයන් පිළිබඳව කටයුතු කරන මේ ආයතනය බෙල්ලුඩ ඒ නිකේතනය අධ්‍යාපන සෞන්දර්ය පීඨය අද වෙනකොට කඩාගෙන වැටලා ගරාගෙන වැටලා තියෙන වෙලාවේදී රුපියල් ලක්ෂ 50කින් රුපියල් ලක්ෂ 75කින් ආරම්භ කරන්න පුළුවන් අවස්ථාවක තියෙනවා මේ බෙල්ලුඩ සෞන්දර්ය පීඨය කියන ආයතනය. නමුත් මේ බෙල්ලුඩ් සෞන්දර්ය පීඨය කියන ආයතනය ශෛලි වෛද්‍යන්ත, චන්ද්‍රලේඛා පෙරේරා, ඊවැගේම තමයි ප්‍රින්ස් සුදේ ප්‍රියන්ත වගේ ජනකාන්ත ගායකයන්ට අධ්‍යාපන නිකේතනයක් වුණා මේ බෙල්ලුඩ් සෞන්දර්ය පීඨය. නමුත් මේ බෙල්ලුඩ් සෞන්දර්ය පීඨය විනාශ වෙන්න යද්දී මේ තරුණ සේවා සභාව හරහා සිදු කරන මිලියන ගණනක කෝටි ගණනක මුදල් අවභාවිතය නාස්තියත් එක්ක අපිට පේනවා රටේ බදු ගෙවන ජනතාවගේ බදු මුදල් අවභාවිතා වෙනවා කියලා. ඇත්තටම අපි දන්නවා හැටන් වල තියෙන්නට තිබුණා මියුසිකල් ෂෝ එකක්. මේ හැටන් මියුසිකල් ෂෝ එකට ඉන්දියාවේ ආටිස්ට්ලා තමයි ගේන්න හිටියේ. යාපනයේ ආටිස්ට්ලා ගෙනල්ලා යාපනයේදී වියදම් කරා ඉන්දියානු ආටිස්ට්ලාට රුපියල් කෝටි 1.2ක්. ඒ කියන්නේ රුපියල් ලක්ෂ 120කට වැඩි ප්‍රමාණයක් ගෙවලා තියෙනවා අපි දන්න විදියට. එතකොට මේ තරම් දැවැන්ත කෝටි ගණනක මුදලක් වියදම් කරන්නේ රටේ ඇත්ත තරුණයන්ගේ දියුණුව වෙනුවෙන් නෙවෙයි. අර කෝටි ගණනක මුදල් ගෙවලා ඉන්දියාවේ කලාකාරයෝ කියන අය මෙහාට ගෙනල්ලා වියදම් කරන වෙලාවේ ලංකාවේ මෙතුවක් කාලයක් කලාකාරයෝ බිහි කරපු බෙල්ලුඩ ආයතනය වගේ ආයතනයක් දියුණු කරගන්න කටයුතු කරන්නේ නැත්තේ ඇයි කියන එකයි අපි අහන්නේ. අපි කියනවා මේ වෙනකොට මේ අය සැලසුම් කරලා තියෙනවා මේ ඉතාම විශාල ප්‍රමාණයේ නම් ලයිස්තුවක් තිබෙනවා. අද හංගුරන් හිඟුරක් ගොඩ තිබෙනවා මේ වගේ මියුසිකල් ෂෝ එකක්. ඒ වගේම තමයි මේ මියුසිකල් ෂෝ ලබන අගෝස්තු මාසේ 22, 23, 24 දක්වා මේ අය සැලසුම් කරලා තිබෙනවා මෙවැනි 3 දින 2 දින මියුසිකල් ෂෝස් 13කට වැඩි ප්‍රමාණයක් සංවිධානය කරලා තිබෙන ඉදිරියේදී. මේකෙන් බිලියන ගණක් මුදල් මේ කට්ටිය විනාශ කරන්නයි හදන්නේ. ඒ නිසා අපි අද කියනවා අර සමහර මේ වගේ මියුසිකල් ෂෝ වලට අමතරව අනවශ්‍ය විදියට මුදල් වියදම් කරනවා. අර චාල්ස් තෝමස් කියන පූජක ප්‍රසාදීන් වහන්සේ ගෙන්වලා මේ අය දේශන පවත්වනවා. මේ දේශනවලට එක දේශනෙට රුපියල් මිලියන 2ක් ලක්ෂ 20ක් වගේ මුදලක් වියදම් කරනවා. එතකොට මේ වගේ ලක්ෂ 20ක් දේශනයකට වියදම් කරනවා නම් තරුණයන්ට වියදම් කරන්න බැරි ඇයි කියන එකයි අපි අහන්නේ. එතකොට මේ කට්ටිය තරුණයෝ සංවර්ධනය කරනවා කියලා බොරුවට මේ කැබිනට් පත්‍රිකා දාලා තිනවා. මේ කැබිනට් පත්‍රිකාවේ මේ කට්ටිය වෙන් කරගන්න හදනවා ජාතික තරුණ සේවා සභාව මගින් ක්‍රියාත්මක කරන ලබන තරුණ සංවර්ධන කාර්යයන් සඳහා ප්‍රතිපාදන වෙන් කර ගැනීම කියලා රුපියල් ලක්ෂ 4000ක් වෙන් කරගෙන තිනවා. මේ විදිහ රුපියල් ලක්ෂ 4000ක් වෙන් කරගෙන මොකද කරන්නේ? මෙයාගේ දේශපාලන ව්‍යාපෘතිය තමයි ක්‍රියාත්මක කරන්නේ. මේ වගේ දේශපාලන ව්‍යාපෘති ක්‍රියාත්මක කරන ජාතික තරුණ සේවා සභාවේ සභාපතිට ඒ බාරවීන හරින් ප්‍රනන්දුර අපි කියනවා ඉතා පැහැදිලිව තමුන්ට පවරලා තිබෙනවා වාර්ෂික සැලැස්මක්. ඒ වාර්ෂික සැලැස්මේ සඳහන් කරලා තිබෙනවා වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන වල මූලික සම්පත් දියුණු කිරීම, බෙල්ලුඩ් සෞන්දර්ය නිකේතනයේ දියුණු කිරීම, ඊළඟට යෞවන සමාජ ප්‍රතිසංවිධානය කිරීම, යෞවන ක්‍රීඩා කටයුතු ආරම්භ කිරීම. මේ කටයුතු එකක්වත් මේ අය අතගහලවත් නැහැ. යෞවන ක්‍රීඩා සංවර්ධනය කියන එක අතගහලා නැහැ. ඒ වගේම තමයි මේ අය යෞවන සමාජ ප්‍රතිසංවිධානය අතගහලා නැහැ. මේ කට්ටිය වාර්ෂික සැලැස්මේ තියෙන කටයුතු වලට අතගහන්නේ නැතිව මේ දේශපාලන ව්‍යාපෘති වලට රටේ බදු ගෙවන මිනිසුන්ගේ මුදල් ලක්ෂ ගණනින් කෝටි ගණනින් මේ අය වියදම් කරනවා, නාස්ති කරනවා. ඒ නිසා තමන්ගේ දේශපාලන හිතවතුන්ට මුදල් බෙදන්න ජාතික තරුණ සේවා සභාව හරහා මේ හරින් ඇතුළු කණ්ඩායම ඉතාම අශීල විදියට මේ රටේ මුදල් අවභාවිතා කරනවා. ඒ නිසා අපි මේ රටේ හරින්ටයි ජාතික තරුණ සේවා සභාවේ සභාපතිරයි අපි අනතුරුවංග වෙනවා. තමන්ට ඊළඟ ආණ්ඩුවකදී මේ විදිහට නාස්තිකාර වියදම් කරලිවලා රටේ තරුණයන් මුලා කරන්න හදනවා නම් වග කියන්න වෙනවා තමුන්ට නීති ඉදිරියට ඇවිල්ලා.
එනිසා අපි කියනවා මේ වෙනකොට මේ තමන්ගේ හිතවත් පූජකවරු ගෙනල්ල තමන්ගේ හිතවත් කලාකාරයෝ කියන කට්ටිය ගෙනල්ල තමන්ට හිතවත් මේ මියුසිකල් බෑන්ඩ් ගෙනල්ල මේ අය උත්සාහ කරන්නේ රටේ බදු ගෙවන මිනිසුන්ගේ අහිංසක මිනිසුන්ගේ බදු මුදල් කොල්ල කණ්ඩ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ ජනතා නියෝජිතෙක් විදිහට බල කරලා කියනවා අර බෙල්ලුඩ් සෞන්දර්ය නිකේතනයේ හදපියව් එහෙම නැතිව මේ ජාතික ධනය බදු ගෙවන ජනතාවගේ ධනය නාස්තිකාර විදියට ඉන්දියාවේ කලාකාරයන්ට මේ වගේ වන්න ඉඩ දෙන්න බෑ. මොකද මේ රටේ කලාකාරයන්ගේ නිකේතනයක් වෙච්ච බෙල්ලුඩ් සෞන්දර්ය පීඨයේ මහනුවර පුරවැසියෙක් විදියට ඒ අයිතිය තිබෙන්නේ මේබි මේ දරුවන්ට මේ කලාකාමී හිතවතුන්ට මේ වෙනුවෙන් මුදල් වියදම් කරන්නේ නැතුව ඉන්දියාවේ ගේන කලාකරුවන්ට මුදල් වියදම් කරන්නේ ඇයි කියන එකයි අපි අහන්නේ. ඒ නිසා හරින් ප්‍රනාන්දුර අපි කියනවා මේ මුදල් අවභාවිතයේ කඩා වැටුණු ආර්ථිකයේ ගොඩ දානවා කියලා තමයි තමුන් ගියේ අනිත් පැත්තට පැන්නේ. අද ගිහිල්ලා මොකද කරන්නේ? තවදුරටත් මේ කඩා වැටුණු ආර්ථිකය කඩා බිඳ දාලා සුණු විසුණු කරන්න තමයි හරින් ප්‍රනාන්දු කටයුතු කරන්නේ. ඒ නිසා කරුණා කරලා මේ නාස්තිකාර ව්‍යාපෘතිය වහා නතර කරන්න කියලායි අපි කියන්නේ. මියුසිකල් සෝ වගේ දේවල් පවත්වන්න ඕනන්නේ තරුණයන්ගේ, ඒ වගේම තමයි මිනිසුන්ගේ ඒ හිතසුව පිණිස. නමුත් මෙය කටයුතු කරන්නේ ඒ වෙනුවෙන් නෙවෙයි, තමන්ගේ දේශපාලන ව්‍යාපෘති වලට අවශ්‍ය දේශපාලන අතකොළුවක් විදිහට මේක භාවිතා කරන්නේ. මේ මොහොතේ අනවශ්‍ය විදිහට මේ කට්ටිය මුදල් වියදම් කරනවා ප්‍රකෝටි ගණන් වලින්. නමුත් අපිට ඔප්පු කරන්න තිබෙන්නේ, සාක්ෂි මත ඔප්පු කරන්න තිබෙනවා, මේ අය තරුණ සංවර්ධනය කියලා අනවශ්‍ය වියදම් කරනවා. මේ අය දඹුල්ලේදී කරපු වියදම ඉතාම බරපතල විදිහේ වියදමක්. ඒ වගේම තමයි ජාපනයේදී කරපු වියදම, ඒ වගේම තමයි හැටන් වලදී කරපු වියදම. හැටන් ව්‍යාපෘතිය සම්පූර්ණයෙන්ම අනාථ කරලා විනාශ කරලා දාලා අද වෙනකොට මේ ව්‍යාපෘති කෙරෙන්නේ නැති තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඒ නිසා රටේ මුදල් වලින් සැබෑ තරුණයන්ගේ සැබෑ වමනා වෙනුවෙන් නෙවෙයි, බොරු ව්‍යාජ පුහු වැඩ වෙනුවෙන් මේ අයගේ මේ කරන නාස්තිකාර නාඩගම නතර කරන්න කියන ඉල්ලීම තමයි අපි අද මේ තරුණ සේවා සභාවේ මධ්‍යම පළාතේ අධ්‍යක්ෂකතුමාගෙන් ඉල්ලීමක් කරන්නේ.